අයිබෝවන් මම අද ඔයාලට අරගෙන ආවා HTML දෙවන පාඩම් මාලාව. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ටේබල් එකක් වගුවක් වෙබ් පේජ් එකක පාවිච්චි කරන්න කියලා. අපි වෙබ් පේජ් එකට වීඩියෝ ඉතුරු ටිකක් විදිහට ටිකක් පැහැදිලි විදිහට දක්වන්න පාවිච්චි කරන ක්‍රමයක් තමයි වගුවකින් දත්ත ඉතුරු පාවිච්චි කරනවා. උදාහරණයකට ඔයගොල්ලන් ඉන්ටර්නෙට් එකේ ෆ්‍රී බේකින් වගේ දෙයක් ඕඩර් කරනකොට අපේ ඒ ෆෝන් එක උඩ කරලා ගිහින් හිතමුකෝ ඒ ෆෝන් එකේ විස්තර ඩිස්ප්ලේ සයිස් එක RAM එක වගේ දේවල් අපිට ටේබල් එකක් ඔය දෙකකින් ඉතා පහසුවෙන් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දෙන්න අද ටේබල් එක පාවිච්චි කරන්න කොහොමද කියලා. මේක ලොකුට අමාරු දෙයක් නෙමෙයි. මේකට මුලින්ම HTML ටැග් දෙක දාලා වෙබ් පේජ් එක පටන් ගන්නවා සාමාන්‍ය විදිහටම. මම HTML ටැග් එක පෝස්ට් කරගන්නවා. කොසම ටයිටල් එකකුත් දාලා හෙඩ් එකත් දාගන්නවා. හරි අපි ටේබල් කියන එක පටන් ගන්නෙ ටේබල් එක හදන්න පටන් ගන්න ටේබල් කියන ටැග් එකකින්. ටේබල් කියන ටැග් එකේ ටැග් එකකින් මේ ටැග් එකට ඇට්‍රිබියුට්ස් තියෙනවා බෝඩර් ඒ වගේ ඇට්‍රිබියුට්ස්. මම දැන් ටේබල් කියන ටයිප් කරනවා. ටේබල් මම ටේබල් එක පෝස්ට් කරන් ඉන්නවා. දැන් ටේබල් ටැග් එක අපි ඕපන් කරලා පෝස්ට් කරගත්තා. දැන් අපිට මේ ටේබල් එක හදනකොට අපි පාවිච්චි කරන්නේ රෝස්. ටේබල් රෝස් ඊට පස්සේ තමයි ටේබල් ඩේටා ඇඩ් කරන්නේ. නැත්නම් අපි ටේබල් හෙඩ් කියන්නේ through එකම තමයි. මම ටේබල් හෙඩ් එකක් හදාගන්නවා. මම ටේබල් හෙඩ් එකක් හදාගන්නවා. th මම th එක වහගන්නවා. බලන්න මේක ඇතුළේ ඩේටා ටයිප් කරනවා. ඒක අපි td කියන එක ටේබල් ඩේටා මම මෙතන name td කියන එක ක්ලෝස් කරගන්න. ආයිත් මම td කියන එක ඕපන් කරලා තව කොලම් එකක් දාගන්න. ඊට පස්සේ සේව් කරලා රන් කරලා බලමු. ඔයගොල්ලෝ අපේ ටේබල් එක හැදලා තියෙනවා. කොලම් දෙක ටේබල් එක හැදලා තියෙනවා. ඒකට මේක බෝඩ් එකක් අපි දාපු නිසා බෝඩ් එක ඇවිල්ලා නැහැ. අපි බෝඩ් එකක් දාමු. තමයි අපිට බෝඩ් එකක් ආවා. හරි අපි දැන් මේකේ දැන් ටේබල් රෝ එකකුත් දාගන්නවා. ටේබල් රෝ දැන් මම මේකට වැලියුස් ටිකක් දාගන්නවා. මොකද මෙතන පොඩි වැරද්දක් තියෙනවා බලමු මොකක්ද කියලා. ඉතින් මෙතන හිස්තැනක් ආවා. අපි මෙතන මේ ටේබල් හෙඩ් කියන එක පාවිච්චි කරලා මම ඒ නිසා ඒක රිප්ලේස් කරා ටේබල් රෝ එකකින්. දැන් ටේබල් රෝ එකක් තියෙන්නේ. දැන් මම ඒකේ වැලියුස් දෙකක් දාගත්ත කමල් එක වයිස් අවුට් 20 කියලා. දැන් අපිට මොන මේ දැන් වෙනස්කම් කරන්න පුළුවන්. මම තව ලේසි වෙන්න තවත් වැලියු එකක් දාගෙන ඉන්නවා. හරි දැන් වැලියුස් දෙකක් දාගත්තා. ඒවල මේ බෝඩ් එකේ ඇට්‍රිබියුට් එකේ මේ වැලියු වෙනස් කරලා අපිට බෝඩ් එකේ සයිස් එක වෙනස් කරන්න පුළුවන්. හරි මේ බෝඩ් එක මහත් වුණා.
කල කියන ඇටිපිටින වැඩ කරන්නේ නැහැ මේකට. දැන් ඔයාලට මේකටත් අපිට ඕන විදිහට සෙන්ටර් ටැග්ස් දාලා මේක ෆෝමැටින් කරගන්න පුළුවන්. මේ සෙන්ටර් එකට ගන්න. මේ ටැග් එක පාවිච්චි කරලා මේකත් එහෙම රන් කරලා බලමු. දැන් මේක මැදට ආවා. දැන් ඔයාලට අවශ්‍ය නම් මේ ටේබල් ඩේටා කියන එකටම ඔන්න ඉමේජ් එකක් දාන්නත් පුළුවන්. මම මෙතන පොඩි ඉමේජ් එකක් තෝරගන්නවා. මම මෙතන හෙලිකොප්ටර් එකේ සිම්බල් එක තියෙන ඉමේජ් එක. හරි මම දැන් ඉමේජ් එක කොපි කරගත්තා ඩෙස්ක්ටොප් එකට. මගේ මේකේ තියෙන ෆෝල්ඩර් එකටම මේ තියෙන මේ ඩවුන්ලෝඩ් කියන ඉමේජ් එක. අපි ගන්න එක්ස්ටෙන්ෂන් එක මොකක්ද කියලා. එක්ස්ටෙන්ෂන් png. මම දැන් ඒක ඇඩ් කරන්න යන්නේ ටේබල් ඩේටා එකක් විදියට. කමල් කියන එක තියෙද්දිම මම දානවා img src equal හරි මම දැන් මේක පොඩ්ඩක් height width වෙනස් කරනවා. ඔයගොල්ලෝ පේනවා අපි දැන් මොන කොලම් එකකට මොන රෝ එකකට අපි මේ ඉමේජ් එක හැඩ් වුණා. අපිට ඕන මේක ෆෝමැටිං කරලා සයිස් එක දාගන්න පුළුවන්. මොන විදිහට අපිට එතන මේ වගේ පොඩි වෙනස්කම් ඇට්‍රිබියුට්ස් වල පොඩි වෙනස්කම් කරලා හොඳ වෙබ් පේජස් හදන්න පුළුවන්. හරි අද HTML පාඩම මම උගලන්ට ගන්න දෙන විතරයි. මේ ටේබල්ස් වලම තව ටිකක් ඉදිරියට උගන්නන්න තියෙනවා. අපි ඊළඟ පාඩමෙත් හම්බෙමු. ස්තුතියි.